Hello guys, ඔන්න ඔයාලා අද වීඩියෝ එකෙන් එකතු වෙන්නේ මිහින් ටෙක් චැනල් එකෙන් ගේන පළවෙනි වීඩියෝ එකට. ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද AliExpress එකේ ඇකවුන්ට් එක හදාගන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි, ඔයාලා මේ විදිහට මුලින්ම AliExpress app එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔය යටින් තියෙන account කියන ඔප්ෂන් එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔය උඩින් තියෙන sign in කියන බටන් එක ඔබන්න. මෙතනදී ඔයාලා ඔයාලගේ ඇකවුන්ට් එකක් දෙන්න ඕනේ. ටිකකින් මෙන්න මේ වගේ ආපහු AliExpress එකේ ඉන්ටර්ෆේස් එක ලෝඩ් වෙයි. හරි, දැන් ඔයාලා AliExpress එකට ලොග් වෙලා ඉවරයි. ඉතින් අද වීඩියෝ එක හොඳයිද? ඒ ගැන ඔයාලා මේ පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ දාගෙන යන්න. ඔයාලට සුබ දවසක්.